උඩින් ඉන්නේ මගේ පොඩි හාමුදුරුවෝ, මගේ ශිෂ්‍ය ආයුෂ්මතුන් වහන්සේ. මට අප්‍රමාණ සතුටක් දැනෙනවා. මගේ ජීවිතේ මම දකින්න උත්සාහවත් වෙන්නේ පොඩි හාමුදුරුවෝ හරහා. අවුරුදු 28 ඉඳන්ම පොඩි හාමුදුරුවෝ පැවිදි කරනවා. මේ වෙනකොට විහාරස්ථානයේ 8 නමක් විතර මගේ ශිෂ්‍ය ආයුෂ්මතුන් වහන්සේලා වැඩ ඉන්නවා. ඒ අතර ඉතාමත් දක්ෂ ස්වාමීන් වහන්සේ නමක් විදියට මේ භූමිය තුල ලොකුම ආසනේ, උස්ම ආසනේ, විශාලම ආසනේ වැඩ ඉන්නේ ඉතාම දක්ෂ ස්වාමීන් වහන්සේ නම පොඩි හාමුදුරුවෝ නමක් කියනවා සිහිපත් කරන්න පුළුවන්. අපි පුංචි පන්සලක ජීවත් වුණත් අපි හරි සහෝදරයෝ වගේ ජීවත් වෙන්නේ. මං පොඩි හාමුදුරුවන්ට වෙලාවක ගුරුවරයෙක් වගේ, තවත් වෙලාවක හොඳ යාළුවෙක් වගේ, තවත් වෙලාවක හොඳ තාත්තා කෙනෙක් වගේ ඉන්නේ. අපි හැමෝම එකටමයි ඉන්නේ.